Guten Tag, මම සුනෙත් විජේසිංහ. මම මීට ඉස්සර කතා කරලා තියෙනවා මගේ චැනල්ස් වලින් ජර්මනි වලට කොහොමද ජොබ් එකක් හොයාගන්නේ කියලා. ඉතින් ඒකට ගොඩක් ප්‍රතිචාර ලැබිලා තියෙනවා. මම දැන් ඉල්ලීමක් කරනවා ඔබ වෙනත් රටක, ලංකාවේ නැතුව වෙනත් රටක, ලංකාවේ පදිංචි, ලංකාවේ වෘත්තීය කරපු කෙනෙක් නම් වෙනත් රටක ඉන්නවා නම් දැන්ට පුළුවන් ජර්මනි වලට ජොබ්ස් හොයාගන්න අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ කියන්නේ වැඩියෙන්ම දැන් මට ඉල්ලුමක් තියෙනවා වැඩියෙන්ම ඩුබායි වලින්, කටාර් වලින්, එතකොට සිංගප්පූරුවෙන්, මැලේසියා වලින් ගොඩක් ලාංකිකයන් මාත් එක්ක කතා කරලා තියෙනවා ජොබ් එකක් හොයාගන්න ජර්මනි වලට ලබා දෙන්න කියලා. ඉතින් මම ඒ විදිහට ජොබ්ස් හොයලා දීලා තියෙනවා. නර්සිං වලිනුයි, වැඩියෙන්ම නර්සිං වලින්. ඉතින් ඒ නිසා මේ තවත් ජොබ් ඔපචුනිටිස් ගොඩක් තියෙනවා එන්ජිනියර්ස්ලටයි, IT engineers, එතකොට software engineers, nursing, එතකොට එකක්, එතකොට ඩොක්ටර්ස්ලටත්, ඒ වගේම ගොඩක් වෙලාවට අපි දන්නවා මේ හොටෙල් ඇන්ඩ් රෙස්ටෝරන්ට් සෙක්ටර් එකටත් ජොබ්ස් අවශ්‍යයි. ඉතින් ඒක නිසා ඔබට කැමති නම් ජර්මනියට ගිහිල්ලා අපි ඒ ජර්මන් වීසා ක්‍රමයක් තියෙනවා ඔපචුනිටි කාඩ් කියලා. ඒකෙන් ඔබට ජර්මනි වල BSc එකක් හරි ඩිප්ලෝමා එකක් හරි තියෙන අවුරුදු 40ට වඩා අඩු නම් ඉක්මනට අපිත් එක්ක සම්බන්ධ වෙන්න. අපි ඒ වීසා ක්‍රමය හරියට ප්‍රොසෙස් කරලා අපේ ටීම් එකක් ඉන්නවා ජර්මනි වල, ඒකට සම්බන්ධ වෙලා කරගන්න පුළුවන්. අපේ ආයතනය ශ්‍රී ලංකා ජර්මනි ෆෝරම්. ඉතින් ඒකෙන් දැනට ගොඩක් නර්සිං ප්‍රොෆෙෂන් එකෙන් ජර්මනි වල වැඩ කරනවා. ඉතින් ඒක නිසා මේ ප්‍රෝග්‍රෑම් එක අපි ශ්‍රී ලංකා ෆොරින් එම්ප්ලොයිමන්ට් බියුරෝ එක හරහා කරන ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් ඒකට බයක් නැතුව එම්ප්ලොයිමන්ට් ඔපචුනිටිස් හොයලා දීලා ජර්මන් ලැන්ග්වේජ් එකත් ජර්මනි වල ඉඳලම කරගෙන ඔබේ පවුලත් ඒ වගේම ළමයි, ඒ ළමයින්ටත් ඔපචුනිටි එකක් හදාගන්න විදියක් තියෙන නිසා මේ ක්‍රමයට සම්බන්ධ වෙන්න. මම සුනෙත් විජේසිංහ, ශ්‍රී ලංකා ජර්මනි ෆෝරම් වෙතින්. Thank you.